අයිබෝන් කියලා පිළිගන්න ඔයාලා හැමදෙනාම මගේ YouTube channel එකට. ඉතින් අද අපි බලමු කොහොමද Rubik Cubes නැති අයට app එකක් කරහා මේ Rubik Cube ඒ විදිහට Rubik Cube එක 3D විදිහට කොහොමද practice වෙන්නේ කියලා. ඉතින් මේ cube app එකක්. ඉතින් මේකේ නම තමයි Nostalgic Cubes. ඉතින් ඔයාලා Android user කෙනෙක් නම් ඔයාලට යන්න පුළුවන් Play Store වලට. නැත්නම් Apple user කෙනෙක් නම් ඔයාලට යන්න ඕනේ Apple Store වලට. ඉතින් ගිහින් ඔයා search කරන්න ඕනේ මෙන්න මේ විදිහට තියෙන එක Nostalgic Cubes කියලා. ඉතින් ඔයා ඒක ක්ලික් කරාම මෙන්න මේ විදිහට ගොඩක් එනවා. ඉතින් ඔයා යන්න ඕන පළවෙනි එකට Nostalgic Cubes කියලා තියෙනවා. ඉතින් මම ඔයාලට පෙන්නන්න මෙන්න මේ විදිහට තමයි logo එක තියෙන්නේ. ඉතින් මේක ඔයාලා install කරගත්තොත් ගොඩක් දේවල් තියෙනවා මේකේ පාවිච්චි කරන්න. ඉතින් මම දැන් මේක install කරලා තියෙන්නේ. ඉතින් මම දැන් app එක on කරන්නයි යන්නේ. මෙන්න මේක. හරි. ටික වෙලා ගිහින් එක on වෙනවා. ඉතින් ඔයා පළවෙනියට ඇද්දි මෙන්න මේ විදිහට page චුට්ටක් එන්න හැකියාව තියෙනවා. ඉතින් මේක skip කරගන්න පුළුවන්. දැන් ඔයාලා මෙන්න මේ විදිහට ආවහම ඔයාලට පේනවා ඔයා ඉන්නේ මෙන්න මේ විදිහට කියලා favorite කියන කොටසේ. favorite කියන කොටසේ ඉන්න එපා. ඒකත් ඔයාලා පාවිච්චි කරන්න පුළුවන්. බැරි කමක් නැහැ. ඉතින් ඔයා යන්න මෙන්න මේ විදිහට තියෙන මෙන්න මේ කොටසට. මම දැන් හඳ. ඉතින් ඔයා offline යන තරමට මේක වඩාත් හොඳයි. මොකද online ගියොත් ඔයාලට ads පෙන්වන්න ගන්නවා. ඉතින් මම පෙන්වන්නම් ඔයාලට ගොඩක් ඒවා තියෙනවා. ඉතින් ads එනවා ඒවා offline යනවනේ එහෙම එන්නේ නැහැ. මේ විදිහට ගොඩක් තියෙනවා මේ pyramid cubes. ඉතින් මේ pyramid cube එකේ 3x3 විතර නෙමෙයි 7x7 වෙනකන් තියෙනවා. 2x2 ඉඳන් 7x7 වෙනකන් තියෙනවා. ඊට පස්සේ cuboid, ඊට පස්සේ dragon cubes කියන්නේ ghost cubes, ඊට පස්සේ mirror cubes හැම එකම තියෙනවා. mega minx, kibi minx සේරම තියෙනවා. කිසිම අඩුවක් නෑ. මම දැන් ඔයාලට පෙන්නන්න. මෙන්න මේ cube කියලා තියෙන කොටසේ කොහොමද මෙතෙන්ට යන්නේ කියලා. ඉතින් ඔයාලට තියෙන මෙන්න මේ cube කියන කොටස එකවතාවක් touch කරන්න. touch කරාම ඔයාලට මෙන්න මේ විදිහට ගොඩක් වර්ග එනවා 20x20 වෙනකම්. ඉතින් ඔයා ඕනෙ ක්ලික් කරගෙන ඔයාලට මම දැන් ඔයාලට පෙන්නන්න 2x2 එකට ගිහින්. ඉතින් මෙන්න මේ විදිහට තමයි ඔයා පළවෙනියට ගියාම එන්නේ. ඉතින් මෙතන ඔයාලට පටන් ගන්න click here to start කියන එක බටන් එක ක්ලික් කරන්න ඕනේ. ඉතින් ඔයා online ගිහින් ඔයාලට පුළුවන් මෙන්න මේ මෙතන තියෙන 33ක්. ඒ 33 ක්ලික් කරන්න. ඉතින් ඊට පස්සේ තියෙන world wide leaderboard කියලා. ඔයාලා online යන්න. ඉතින් world wide leaderboard කියන එක ගියහම ටික වෙලාවක් ගිහින් ඔයාලට load වෙනවා world wide leaderboard. ඉතින් මෙන්න මේ විදිහට තමයි තියෙන්නේ. මෙන්න මේ විදිහට තමයි පළවෙනි තැන තියෙනවා 2000 නම් හරියටම කියන්න බෑ. ඒක නම් දාගෙන යනවා කට්ටිය. ඉතින් ඔයාලට මේක නම වෙනස් කරන්න හැකියාව තියෙනවා. ඉතින් අඩුම කාලේ තමයි තප්පරයයි තප්පරය ගන්න. ඉතින් රෙකෝඩ් එක වර්ල්ඩ් රෙකෝඩ් එක නෙමෙයි. ඒ කියන්නේ වර්ල්ඩ් රෙකෝඩ් එක කියන්නේ හැඩ් පෙන්නනවා. ඉතින් වර්ල්ඩ් රෙකෝඩ් එක කියන්නේ ඇත්තනේ. ඉතින් මේක සාමාන්‍ය 3D එකක්. මෙන්න මේ විදිහට ඔයාලට කරලා පටන් ගන්න පුළුවන්. ඉතින් ඔයාගේ නම වෙනස් කරන්න මෙන්න මේ විදිහට ට්‍රේනින් කොටසට ගිහින් එහෙම ගිහින් කරන්න පුළුවන් ඔයාලට. හරි. සමාන ඇඩ්ස් පෙන්. හරි ඉතින් මේ විදිහට ගොඩක් ඒවට යන්න පුළුවන්. මම දැන් ඔයාලට පෙන්නන්න. මේක එක සැරයක් නිකන් ඔයාලට මම දැන් මේක ලේසි මේක මම ඔයාලට තෝරලා පෙන්නන්න. ලේසි එක තමයි holy pyramid කියන එකේ 2x2 එක. ඉතින් හරිම ලේසි. මේකේ world record එක නම් point ගානක්වත් නැහැ. ඉතින් touch කඩු ගණන් නම් ගොඩක් වෙලා යන්න පුළුවන්. ඉතින් holy pyramid එකේ record එක තමයි තප්පර කොහොමද 0.0.1 ඉතින් අර පේනවා. ඉතින් අද අපි කතා කරේ app එකක් ගැන. මේ app එකේ නම තමයි Nostalgic Cubes. ඉතින් ඔයාලා අද වීඩියෝ එකට කැමති නම් like එකක් දාන්න. පහළ තියෙන උඩ පාට subscribe button එක
අනිවාර්යෙන් ක්ලික් කරලා notifications enable කරගන්න. ඉතින් ඔයාට මේ cube app එක enjoy කරයි කියලා මම හිතනවා. ඉතින් මම හැම දිනකටම සුබ දවසක්. ස්තුතියි බැලුවට.